ආයිබෝවන් ඔන්න යාලුවනේ දැනුත් මං ආවා ඉක්මාන්සලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකෙන්. ඉතාමත් අඩු මුදලක් වියදම් කරලා මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග ඉඩමක් අරගෙන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. දැන් මම ගෙනාවේ වවුනියාව දිස්ත්‍රික්කයේ වවුනියාව පරාක්‍රමපුර පාරේ බෝගස්සව ප්‍රදේශයේ තියෙන අක්කර දෙක විශාලත්වයක් සහිත ඉඩමක් සමග වටිනා නිවසක්. නිවසේ ඉඳන් වවුනියාව නගරයට දුර කිලෝමීටර් 19යි. වැදගත්ම දේ තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ වවුනියා පරාක්‍රමපුර ප්‍රධාන බස් මාර්ගයට මුහුණලා කියන එක. ඒක හින්දා නිවසටම පුළුල් මාර්ග පහසුකම් තියෙනවා. මේ නිවස නිදන කාමර දෙකකින්, සාලේකින්, කෑම කාමරයකින්, මුළු තැන්ගේකින්, වැරැන්දාවකින් හා පිටතනාන කාමරයකින් සමන්විත වෙනවා. නිවස බිමට සිමෙන්තිය දාලා තියනවා කියලත්, ඔයාලට මේ නිවසේ අඩුපාඩුවක් නැතුව ජීවත් වෙන්න පුළුවන් කියලත් මං කියන්න ඕනේ. ඒ වගේම මේ ඉඩම ගැන කිව්වොත්, ඉඩමේ කරත කොළොම්බන් නමගස් 100ක්, TJC අඹ පැල 25ක්, පීදෙන කිලෝ පේර පැල 40ක්, කෝලි කුට්ටු කෙසෙල් පැල 150ක්, පොල් පැල 60ක්, ගෙඩි සහිත කොස්ගස් 3ක්, ගෙඩි සහිත අඹගස් 3ක් කාසීනි කෙසෙල් පඳුරු 50ක් ඇතුළුව තවත් වටිනා ගස් වර්ග බොහෝමයක් තියෙනවා. ඊට අමතරව ඉඩම වීගෝණි 25ක කුඹුරක් තියෙනවා විතරක් නෙවෙයි, අතුරු භෝග විදිහට රටකජු, මුංගට හා කව්පි වගා කරලා තියෙනවා. ඉඩමෙන් වසරකට රුපියල් ලක්ෂ 5ක පමණ ආදායමක් ලබා ගන්න පුළුවන් කියලත්, ඉඩමේ ලෝලු, ගස් ලබු, දෙලුම් හා මිදි වගේ වගාවන්ට ඉතාමත්ම සුදුසුයි කියලත් අපිට අයිතිකරු දැනුම් දුන්නා. නිවසත් එක්ක ඉඩම විකුණන්නේ ස්වර්ණ භූමිය ඔප්පු සහිතව, ජල හා විදුලි පහසුකම් සහිතයි. ජල පහසුකම් ගැන කිව්වොත් මෝටර් සවිකරන ලද නල් නිදක් මේ ඉඩමේ තියෙනවා. හරි යාළුවනේ, අපි මිල ගණන් වලට ගියොත් අක්කර දෙක විශාලත්වයක් සහිත මේ වටිනා ඉඩම සමග නිවසේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 18ක් විතරයි. මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 0742 47 0826. එහෙමත් නැත්නම් 0744 36 60 993. එහෙනම් යාළුවනේ, මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමුවෙමු. ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකත් එක්ක එකතු වෙනවා. ඔයාලට සුබ දවසක්.